පින්නතුනේ, කන්තක අශ්වයා නේරංජනාව තරණය කරලා කන්තකට දරා ගන්න බෑ සිදුහත් බෝධිසත්වයෝ ආභරණ ටික ගලවනකොට කන්තක ක්ලාන්ත වෙනවා. දෙවැනි අවස්ථාවේ කන්තක ඔලු උස්සලා බලනකොට බෝධිසත්වයෝ කෙස් වැටිය කපලා කහවතාවක් දරලා කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. සසර ගනුදෙනුව ඉවරයි කියලා දන්නවා. චන්න ඇමතියා මාලිගාවට යනවා. බුද්ධත්වය ලබාගෙන 20000ක් මහා සංඝරත්නය සමග බුදුහාමුදුරුවෝ කිඹුල්වත් නුවරට වැඩියට පස්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජුරුව මොකද්ද කියන්නේ? තථාගතයන් වහන්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජුරුව ඇවිල්ලා මොකද්ද කියන්නේ? කියනවා නේද බුදුහාමුදුරුවනේ, යශෝධරාව කාමරේ අඬනවා. එහෙමනේ. යශෝධරා බුදුහාමුදුරුවන්ට මූණ දෙන්න එළියට ආවද? එළියට ආවේ නෑ. දුක. සංසාරේ කල්ප ගානක් පතාගෙන ආපු ස්වාමියා මුළු දඹදිවම රජ කරපු රජවරුන්ගේ පුත්තු විවාහ යෝජනාව ගේනකොට සිද්ධාර්ථ කුමාරයා අභියෝග කරලා කියනව නේද සුද්ධෝදන රජුරුවන්ට, රජතුමනි සැලෙන්න එපා, සූදානම් කරගන්න බල පරාක්‍රමය පෙන්වන්න. තරඟය. යශෝධරාගේ තාත්තා මොකද කියන්නේ? මගේ දියණිය දෙන්නේ දුනු ශිල්ප, කඩු ශිල්ප, යුද ශිල්ප ශාස්ත්‍රයේ කෙළ පැමිණි රජපුතෙකුට විතරයි. ඔච්චර පතන්න ඇද්දේ විවාහයට අභියෝගය බාරගන්න. ලක්ෂ ගාණක් මිනිස්සු රජවරු මැති ඇමතිවරු ඉස්සරහ අපේ බෝධිසත්වයෝ සංසාරේ බුදු වෙන්න පතාගෙන ආපු ඒ පාද පරිචාරිකාව බිරිඳ ස්වාමි දියණිය ලබා ගන්නට අවසානාත්මෙත් ලබා ගන්නට මොකද කරන්නේ? දුනු ශිල්ප දක්වනවා, කඩු ශිල්ප දක්වනවා, යුද ශිල්ප දක්වනවා. සර්වමිත්‍ර බමුණගෙන් ඉගෙනගත්ත ඒ මහා ශාස්ත්‍රයන් වල ආනුභාවයෙන් තමයි යශෝධරා හා සරණ බන්ධනයට එක්කහු වෙන්නේ. මොන ව්‍යායාමයක් කරාද? සංසාර ගනුදෙනුව බුදු වෙනවා කියලා නැවැත්තුවද නෑ? බුදු වෙන ආත්මෙත් විවාහ වෙන්න ඕන කියලා පතාගෙන එන්න ඇති. ඒකට උදව් කරේ කවුද? යශෝධරාට බෝධිසත්වයෝ, බෝධිසත්වයන්ට යශෝධරා. පින්නතුනේ, ඇසලපුර පාල් පසළොස්වක් පෝය දවසේ රාහුල කුමාරයා ඉපදුනාට පස්සේ අපේ බෝධිසත්වයෝ අභිනිෂ්ක්‍රමණය කළේ. යශෝධරා වෛර බඳිනවද? යශෝධරා දැනගන්නවා දැන් සුද්ධෝදන රජුරෝ කියනවා බුදුහාමුදුරුවන්ට, බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේ මාලිගාවෙන් ගියපු දා ඉඳන් යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ දවසට එක වේලයි වළඳන්නේ. යශෝධරා මොකද කරන්නේ? එක වේලයි කෑවේ. බලන්න. දෙන්නගේ සංසාරේ මොන බැඳීමක් තියෙන්නද? බුදුහාමුදුරුවනේ යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ කසීසලු අතෑරලා රළු වස්ත්‍ර දරාගෙන ඉන්නේ. යශෝධරා මොකද කරන්නේ? අර සිනිඳු සලු සියල්ල පැත්තකට දාලා රළු වස්ත්‍ර දරනවා. ස්වාමි භක්තිය. යශෝධරාවතේ කියනව නේද අර කැලේ තියෙන කොයි දේවත් රස වේවා, ගව්වෙන් ගව්ව දිව මාලිගේ ඉදි වේවා. දන්නව මුළු සංසාරෙම ආවේ රාහුල කුමාරයා දාලා ගියේ මගේ ස්වාමියා වෙන මොකේටවත් නෙමෙයි විමුක්තිය හොයන්න. එහෙම ගියාට පස්සේ පතනවා මේ අවුවේ ඇති රැස්මාලා අඩු වේවා. අවුවේ සැර මගේ ස්වාමියාට දැනෙන්න එපාලු. ගව්වෙන් ගව්ව දිවමාලිගේ ඉදි වෙන්න ඕනලු කවුරු වෙනුවෙන්ද? මගේ ස්වාමියා වෙනුවෙන්. කවුද මේ පතන්නේ? යශෝධරාව. පින්නත් නේ යශෝධරා දවසට එක වේලක් වළඳලා හිස මුඩු කරලා මාලිගාවේ ස්වාමියා වෙනුවෙන් ඉන්නවා. උපවාස කරනවා. මෙහෙම බිරින්දෑවරු නෙමේ ඕනේ. මෙහෙම බිරින්දෑවරු ඕනේ. ඊට පස්සේ තථාගතයන් වහන්සේට තිබ්බේ නැද්ද පණිවිඩයක් යවන්න? යශෝධරාට එන්න කියන්න පල්ලෙහාට කියලා පණිවිඩය යවන්න තිබ්බේ නැද්ද? තිබ්බා. ස්වාමි දියණිය ස්වාමියාට එලෙස ගරු බුහුමන් දක්වනකොට බලන්න අර බුදුහාමුදුරුවෝ ලෝකෙටම දීපු පණිවිඩේ යශෝධරාගේ කුටියට යනවා. යශෝධරාගේ කුටියට යනවා. යනකොට යශෝධරා අඬනවා. මොන දුකක් තියෙන්න ඇද්ද මේ? සංසාරේ කල්ප ගානක් එකටම ආවේ. එතනදි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සඳ කිඳුරු ජාතකේ. වැද්දා කිඳුරිය ගන්න රජ්ජුරුවෝ මොකද කරන්නේ? කිඳුරා මරනවා. පතාගෙන ආපු අය බුදුහාමුදුරුවෝ කියනවා අද නෙමේ එදත් මෙහෙමයි යශෝධරා. යශෝධරාගේ දුක කොච්චරද කියනවා නම් බුදුහාමුදුරුවන්ගේ කකුල් දෙක අල්ලගෙන මස් ගොබ මිරික මිරික අඬනවා පින්වතුනි..